ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ දුන් තෙල් බත් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසි මේක හදන්න. දුන් තෙල් බත් කිව්වහම පස්සේ අපිට ඒකට අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේක මේ දුන් තෙල්. ඒ කියන්නේ අපි කියනවා ගී කියලා. ගී තමයි සමහරට අපි සිංහලෙන් කියන එළඟි තෙල් කියලා. ඉතින් ඔන්න ඕක තමයි අපිට ප්‍රධාන වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒකෙදි අපිට ඒක හදද්දී අවශ්‍ය වෙන හාලක් තියෙනවා. ඒක තමයි කීරි සම්බා. ඉතින් මෙන්න මේ කීරි සම්බ හෝ මුතු සම්බ වලට පාවිච්චි ගන්න පුළුවන්. නමුත් මම අද ඔයගලන්ට මේ වැඩසටහනෙන් පෙන්නන්නේ මේ කීරි සම්බ පාවිච්චි කරලා හදන මේ දුන් තෙල් බත. ඒකෙදි ඔයගොල්ලෝ සමහරට විදේශ රටවල ඉන්නව නම් ඔයගලන්ට ඒ හාල හොයාගන්න බැරි නම් ඔයගලන්ට තියෙන බාස්මති හාල පාවිච්චි ගන්න පුළුවන්. නමුත් දුන් තෙල් බත් හදද්දී අනිවාර්යයෙන්ම මේ වගේ කීරි සම්බා කියලා පොඩි ඇට තියෙන හාලක් තමයි මේකට වඩාත් සුදුසු වෙන්නේ. අපි බලමු මේක කොහොමද අද හදාගන්නේ කියලා. ඉතින් මේ මම ඔයාලට පෙන්නන්නේ මේ කීරි සම්බ එක. දැන් මම මේක හොඳට හොදලා වේලගෙන ඉන්නේ. ඔයාලට ඉතින් හොදලා මේ ඉක්මනින්ම වතුර ටික පෙරාගෙන කරන්න පුළුවන්. නමුත් මේක මම දැන් විනාඩි කිහිපයකට කලින් මේක හොඳට හොදලා වතුර ටික අයින් කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයගොල්ලොත් ඒක ලෑස්ති කරගන්න මේ විදිහට ඊළඟට අවශ්‍ය වෙන්නේ අපිට මේ ඔයගොල්ලෝ දන්න රම්පේ අවශ්‍ය වෙනවා, කරපිංච අවශ්‍ය වෙනවා. ඊළඟට එන්සල් කරාබු නැටි, ඊළඟට කුරුදු පොතු, සුදු ලුණු ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට සේර. ඉතින් සේර මෙන්න මේ වගේ අඟල් දෙකේ අඟලි කෑලි කීපයක් අපිට අවශ්‍ය වෙනවා. මේක ගොඩක් මහත නම් මේක තල්ල වගේ දාගන්න. ඊළඟට කහ කුරු ටිකක් අවශ්‍ය වෙනවා. ලුණු අවශ්‍ය වෙනවා. ඊළඟට ලුණු ටිකක් අපිට අවශ්‍ය වෙනවා මේක මේ බැද ගැනීම සඳහා. ඊළඟට ප්‍රධාන වශයෙන් අපිට මේ වගේ එළඟි තෙල් ගී අපිට අවශ්‍ය වෙනවා මේක. මේ ගී ගත්තාම ගී වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ගන්න ගන්න පුළුවන් ভেජිටේරියන් එක. අනිත් එක සත්ත්ව මේද වලින් හදපු එක. සත්ත්ව ආහාර වලින් හදාගත්ත ගී එකක් තියෙනවා. කවුරු හරි කෙනෙක් අවශ්‍ය නම් ඔයගලන්ට මේ ভেජිටේරියන් අයට ভেජිටේරියන් ගී එකක් තියෙනවා. මම ඒක නිකන් සඳහන් කරේ ඔයගලන්ට ඒ වර්ග දෙකක් තියෙයි කියලා කියන්නේ නිසා. ඉතින් එහෙනම් අපි මේක හදාගමු. අපි මුලින්ම බත උයන්න කලින් අපි ඉස්සෙල්ලා මේක ටෙම්පරාදු හදාගෙන ඉන්නවා. ඒක නිසා මම එතකොට ගී ටික මම මේ විදිහට දානවා. මුලින්ම ඔයගොල්ලෝ බලයි ඇයි මේ ගී මේ තත්ත්වෙට මෙහෙම වෙලා තියෙන්නේ කියලා. ඇත්තටම මෙහෙම සීත රටක ඉන්න නිසා මට මේක මේ හැම වෙලාවෙම මේව හයි වෙලා තමයි තියෙන්නේ. ඒක නිසා තමයි මම මේ තෙල් එකට දාලා මේක මේ දියාරු කරගන්නේ. ඊළඟට මේකෙත් අනිත් දේ තමයි ඔයගලන්ට මේක එළඟි තෙල් නැත්තම් ගී නැත්තම් ඔයගලන්ට පුළුවන් මේ වෙනුවට බටර් පාවිච්චි කරන්න. ඒකත් මේකට තවත් පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඉතින් මගේ ගී ටික දිය වුණා. ඊට පස්සේ මම ලුණු ටික එකතු කරනවා. මේක මට හොඳට කර වෙන්නයි ඕනේ. මේක ටිකක් බැදීගෙන එනකොට අපි ඉතුරු දේවල් ටික එකතු කරනවා. එන්සල් ටික. කරාමේටි එන්සල් ටික හොඳට තල්ල දාගන්න ඕනේ විශේෂයෙන්. ඔයගොල්ලන්ට සුදු ලුණු අවශ්‍ය නැත්නම් සුදු ලුණු දාන්නත් පුළුවන්. නැත්නම් සුදු ලුණු දැම්මොත් ඒක සුවඳ තවත් වැඩි වෙනවා. ඊළඟ කුරුදු පොතු. ඊළඟ සේර. එතකොට මේ වගේ බැදෙනකොට මේ හොඳ සුවඳක් එනවා. කියන්නේ සුවඳ තමයි මේකේ බත් එකේ තියෙන්නත් ඕන. මොකද මම රම්පේ ටික දැම්ම දාන්නේ නැහැ, කරපිංචක් දාන්නේ නැහැ. සුදු ලුණු ටිකත් මම පොඩ්ඩක් වෙලා තියනවා. හේතුව නැත්නම් ඒක ගොඩක් වෙලාට කරවෙල යනවා. මට මේ ලුණු ටික පොඩ්ඩක් කර ගන්න ඕනේ. එතකොට ඒ සුවඳ හරීම සුවඳයි බතට. සහ ඒකේ හොඳ රසකුත් වෙනවා. දැන් මේ වෙලාවේ මම එකතු කරනවා රම්ප කරපිංච ටික. ඊළඟට ඒ වගේම තමයි සුදු ලුණු ටිකත්. ඊට පස්සේ මේක හොඳට මේ වගේ මේකත් එක්ක කවලම් කරලා පොඩ්ඩක් බැදෙන්න අරිනවා. ඉතින් මේ ටික දැන් බැදීගෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේකට හාල් ටික එකතු කරනවා. ඊට පස්සේ
ඒකතු කළා. ඊට පස්සේ මම දැන් එකතු කරනවා මේකට කහ කුඩු ටිකක්. ටීස්පූන් භාගයක් විතර. මට ගොඩාක්ම කහ කරන්න අවශ්‍ය නැහැ මේක. ඒ වගේම ලුණු. ඊට පස්සේ මේක හොඳට මේ විදිහට මේකෙදිම අපි බැදගමු. ඉන්දර ගොඩ වැඩි කරගන්න එපා නැත්තම් පිච්චේවි. මේ බලන්න නැති ඕගලන්ට හොඳට මේක බැදෙනවා. දැන් මම කරන්නේ ඊට පස්සේ මේක මම හට්ටියට මාරු කරනවා. මම උයන හට්ටිය මම ගත්ත මේ විදිහට අරගෙන මම ඒකට මේ විදිහට ඔක්කොම දානවා. ඉතින් මම වතුරත් මේකට දැම්මා. ඒ දාලිවල මේක හොඳට මේ තඹ ගන්න. ඔයගොල්ලෝ රයිස් කුකරේ පාවිච්චි කරන්න පුළුවන්. මම මේ ලිපේ උඩ දීලා පාවිච්චි කරන්නේ. වතුර සාමාන්‍යයෙන් මේකට මේ වගේ ප්‍රමාණයක් වතුර තියෙන්න ඕන. හේතුව මොකද මේ හාලට සාමාන්‍ය වතුර උනන නිසා. තේ තියලා මම මේක වහලා තියෙනවා. අපි තැඹුණන් පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි බලමු කොහොමද කියලා, බත් එක කොහොමද කියලා. ඔයාලට පේන්නේ නැති මේක දැන් හොඳට තැඹිලා තියෙන්නේ. මේ විදිහට තැඹෙනවා. ඔයගලන්ට ඕන නම් මේ වෙලාවේදීම මුද්‍රස් පලන් ටිකක් ඕන නම් උඩින් දාන්න පුළුවන්. ඉතින් මේක හොඳ සුවඳක් තියෙනවා. ඒත් එක්කම ඊළඟට තව ලුණු ටිකක් බැදලා දාන්න පුළුවන් ඔයාලට උඩින්. ඊළඟට ඔයගොල්ලෝ සරසන්න පුළුවන් බත් එක. දැන් මම මේකේ නම් මේ ඊට පස්සේ මේක එළියට අරගෙන ඔයගොල්ලන්ට මම සරසලම පෙන්නන්න කොහොමද මේක කරන්න කියලා. ඉතින් මම මේ විදිහට ඒක දා ගන්නවා. පේන ඇති හොඳට උණු හොඳ තියෙනවා. ඉතින් මේ තමයි වන්න මම අද හදාගත්ත බත් එක. ඉතින් මේ දුන් තෙල් බත් එක ඔයගොල්ලන්ට පේන ඇති හරිම ප්‍රියමනාපයි. ඒ වගේම හරිම සුවඳයි. හොඳ රසයකුත් තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට හදාගන්න. ඉතින් ඔයගලන්ට කැමති කෑමකින් අපි එළවලු ගත්තොත් මොන හරි ඔයගලන්ට කැමති මස් එකක් එහෙම මේකට සර්ව් කරන්න පුළුවන් එකත් එක්ක. ඉතින් මේ වගේ මම ඔයගලන්ට මේ ගානිෂ් කරලා පෙන්නුවේ. ඉතින් මේ ආකාරයෙන් ඔයගලන්ට පුළුවන් ඔයගලගේ ගෙදර අමුත්තන්ට පිළියෙල කරන්න. ඉතින් ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ දුන් තෙල් බත හදාගන්නේ කියලා. ඒකේ විශේෂත්වය තමයි ඔයගොල්ලෝ හරියට පාවිච්චි කරද්දී ඒ ගී එක. ඒ කියන්නේ දුන් තෙල් ඒ ලැඟි තෙල් එක හරියට ඔයගොල්ලෝ තෝරා ගන්න ඕන. එහෙම ගත්තොත් තමයි මේ දුන් තෙල් බතේ තියෙන හරිම රස සහ සුවඳ ඒ නිමාව හරියට මෙන්නේ. ඉතින් ඒක නිසා ඒක නැත් ඔයගොල්ලෝ මේ සැලකිලිමත් වෙන්න. මම හිතනවා අද මේ වැඩසටහනේ යමක් අද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වැඩසටහනකින් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.